Gadget City වෙතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ Philips වෙතින් අපිට ලැබෙන UVC Disinfection System එකක්. ඉතින් මේකෙන් ඇවිල්ලා disinfect වෙනවා germs 99.99ක්. ඉතින් 99.99ක් කිව්වාම ගොඩක් අය හිතන්නේ අර ඉතුරු 0.01 මොකද උනේ කියලා. ඉතින් ඒක ඒ විදිහට තමයි අපි සාමාන්‍යයෙන් මාකට් කරන්නේ. සබන් එකක් වුණත් සාමාන්‍ය විස බීජ හරන මැෂින් එකක් වුණත්. ඉතින් අද අපි මේක ගැන තමයි කතා කරන්න යන්නේ. හරි, මුලින්ම අපි බොක්ස් එක ගැන කතා කරමු. ඉතින් බොක්ස් එකේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වම් පැත්තේ උඩින් Philips logo එක ඒත් එක්කම පහලින් UVC Disinfection System කියලා සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම මෙතන දාලා තියෙනවා 99.99ක් germs disinfect කරනවා කියලා. ඒත් එක්කම one touch quick disinfection කියලාත් සඳහන් වෙලා තියෙනවා. keeps food fresher longer. ඉතින් මේකට කෑම වුණත් තියලා මේක ඩිසින්ෆෙක්ට් කරගන්න පුළුවන්. එතකොට කැම ටික වැඩි කාලයක් තියාගන්න පුළුවන්. ඒත් එක්කම පහලින් බලා ගන්න පුළුවන් light on germs gone කියලා. කියන්නේ light එක on කරපු ගමන් මේකේ germs යනවා කියලා තමයි මේකේ සඳහන්ලා තියෙන්නේ. අපි මේක unbox කරලා බලමු මොකද්ද මේ කියන කතාව කියලා. ඉතින් පහලින් අපි බලමු. පහලින් අපිට බලා ගන්න පුළුවන් මේකේ 1 year warranty එකක් Philipsලා දීලා තියෙනවා. ඒත් එක්කම auto safety cut එකකුත් තියෙනවා. 35 years of experience in UVC lighting කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒත් එක්කම අපි මේක තව ටිකක් හරවලා බලමු. මේ පැත්තෙන් අපි බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මේගොල්ලෝ දාලා තියෙනවා මොනවද මේ UVC ටෙක්නොලොජි කියලා කියන්නේ කියලා. ඉතින් අපි මේක ස්ක්‍රීන් එකේ දාන්නම්. ඔයාලා වීඩියෝ එක පෝස් කරලා මේ මොකක්ද මේ කියලා කියවලා බලන්න. ඉතින් මේ විදිහට graph එකකුත් සඳහන් කරලා තියෙනවා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් UVC ටෙක්නොලොජි එකේ තියෙන වැදගත්කම් ටික. මේකේ disinfection කරන්න පුළුවන්, easy and cost effective, ඔන්න ඔය වගේ කීපයක් දේවල් මේකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපිට ඉන්දියන් රුපීස් වලින් මේක කීයද කියලාත් මේකේ සඳහන්ලා තියෙනවා. කැපැසිටි එක 30 ලීටර්ස් කියලා සඳහන්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විස්තර ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක තව ටිකක් මේ විදිහට හැරෙවුවහම තවත් විස්තරයක් අපිට බලා ගන්න පුළුවන්. personal products, food and package, baby products, retail outlets, ඒත් එක්කම electronics. ඉතින් මෙන්න මේ සේරම අපිට චෙක් කරලා බලන්න පුළුවන්. ඒ කියන්නේ UV තාක්ෂණයෙන් මේක ඩිසින්ෆෙක්ට් කරගන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ කියලා තියෙන්නේ. ඉතින් අපි දැන් මේකට අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ තියෙන ගැජට් එක කොයි වගේද කියලා. සෑහෙන හොඳ පැකින් එක තමයි මේක ලැබිලා තියෙන්නේ. තව ටිකක් අපි කැමරාව උඩට ගමු බලන්න මේක කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. සෑහෙන ගොඩක් සේෆ් විදිහට මේක ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේක එළියට අරන් බලමු. මේක ටිකක් බරයි. ඒ නිසා අපි මේක දැන් එළියට අරගෙනම කතා කරමු මොකද්ද මේ ගැජට් එක කියලා. ඉතින් අපි දැන් මේක බොක්ස් එකෙන් එළියට ගත්තා. ටිකක් බරයි මේ ඉක්විප්මන්ට් එක. දැන් මේක අපි එළියට ගත්තාම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේක ගොඩක් දුරට මේක oven එකක් වගේ තමයි මේක තියෙන්නේ. මේක මේ විදිහට දොර අරින්න වහන්න මෙතන මේ ෆන්ක්ෂන්ස් ටිකක් තියෙනවා, බටන් ටිකක් තියෙනවා. දැන් අපි මේක බලමු අරලා කොයි වගේද මේ ප්‍රොඩක්ට් එක කියලා.
සෑහෙන මේක සෑහෙන ගෙන තීරීමක්වත් නොවෙන්න තමයි මේ පැකින් එක ලැබිලා තියෙන අපිට ඔන්න හිමීට මේක අන්බොක්ස් කරලා පෙන්නනවා ඔයාලට මේක පෙන්වන්න ඕන නිසා හරි දැන් අපිට මේ විදිහට දොරකුත් ලැබෙනවා පල්ලෙන් ටේප් එකක් ගහලා තියෙනවා ඒකත් අපි හිමීට අරලා බලමු හරි අපි දැන් මුලින්ම බලමු මේකේ 13 ampere plug එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේක පැකින් එක අපිට ගලවන්න ඕනේ නැති නිසා අපි මේ විස්තරය විතරක් කියලා ඉමු සෑහෙන හොඳ වයර් එකක් අපිට ලැබිලා තියෙනවා ගොඩක් ඝනකමයි ටිකක් මහතයි මෙන්න මේ විදිහට අපිට මේ oven එක යට බලා ගන්න පුළුවන් මෙතන ෆුඩ්ස් 4ක් තියෙනවා ඒත් එක්කම අපි දැන් මේක හරවමු ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් මේක ඇත්තටම oven එකක් වගේ මෙන්න මේ විදිහට Philips කියලා ගහලා මෙතන UVC Disinfection System කියලා සඳහන් වෙලා තියෙනවා මේක අඩු වැඩි කරන්න වෙනම presets ලැබිලා තියෙනවා මෙන්න මේ විදිහට වම් පැත්තෙන් අපිට ඒක ගැන තවත් විස්තරයක් තියෙනවා මෙන්න මේ විදිහට දොරක් ලැබිලා තියෙනවා මේ දොර ඇතුලේ අපිට කෑම වර්ග එතකොට ෆෝන් එකක් ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් ඒ වගේ කීපයක් අපි අර වීඩියෝ එකේ පෙන්නනවා වගේ කීපයක් අයිටම් මේකේ දාලා ඩිසින්ෆෙක්ට් කරගන්න කියාවක් තියෙනවා. ඉතින් මේ ඇතුළේ මැනුවල් එකකුත් අපිට ලබාගෙන බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඩිවයිස් එක අපිට ලැබෙන්නේ. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අපි මේක ඔපරේට් කරලා පෙන්වන්න යන්නේ නෑ. මොකද මේක අලුතෙන්ම ලැබිච්ච ප්‍රොඩක්ට් එකක් හින්දා මීට වඩා විතර දැනගන්න ඕන නම් අපිට කමෙන්ට් සෙක්ෂන් එකේ පහලින් දාගෙන යන්න ඒත් එක්කම අපිට WhatsApp message එකක් හරහා ඔයාලට මොන හරි මේ සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා නම් කතා කරන්නත් හැකියාව තියෙනවා අපේ නම්බර් එක වෙන්නේ 07792705994 අපි Gadget City අපේ වෙබ්සයිට් එකේ මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු එතෙක් සුබ දවසක්